guys, ඉතින් මම අද යනවා Power Platform community එකට. access tower එකේ Microsoft system එකේ තියෙන්නේ. access tower එක ගාවට ඇවිල්ලා ඉන්නේ. ස්ටුඩන්ට් දැන් ටිකක් පරක්කුලා ඉන්නේ. හරි ගයිස්, අද ඉවෙන්ට් එකේ සෙෂන් දෙකක් තියෙනවා. පළවෙනි සෙෂන් එක විරුක්ෂ පෙරේරා අයියා එක්ස්ප්ලේන් කරනවා Power Platform pipeline එක application deployment ලේසි කරගන්න කොහොමද කියලා. ඒ වගේම දෙවෙනි සෙෂන් එකකින් ෆික්‍රි ඉස්මේල් අයියා කියලා දෙනවා no code, low code සහ pro code කියන්නේ මොනවද? ඒ වගේ වෙනස මොකක්ද? ඒ වගේම කිසිම කෝඩින් දැනුමක් නැතුව කොහොමද to do app එකක්, Kanban board එකක් වගේ දේවල් හදාගන්න කියලා. ඉතින් ඒ වගේ දෙයක් තමයි අද ඉවෙන්ට් එකේදී කතා කරන්නේ. මේ ඉවෙන්ට් එකේ ඔක්කොම රෙකෝඩ් කරන්න බැරි වුණා මට. මම රෙකෝඩ් කරපු ටික දාන්නම්. All tools that we are using, all the technologies that we are using, the standards, rules and regulations, everything will be planned and tracking that scale. This is where you build your this is where you build your solution, develop your solution, and do the continuous testing until the requirement is met. Then you have the maintenance. Maintenance stage. So this includes deploy, operate, and alter and learn. These three stages. So this is where you deploy your developed solution and do the continuous improvements according to the feedbacks that you will be getting from the relevant parties. So here's it is a framework that you should keep it. But you have to tell them. That information is not available for, because if you take open, have you anybody heard about large language models? LLMs. All of you know that, yeah? LLMs. What is LLM? Name that no. Lamit Kino. See one. Everybody okay? Lamit Kino and Lamit. Okay, have a knowledge about it. එයාට ෆිසික්ස් එක කියලා දෙනවා. හරි ගණන් කියලා. ඊට පස්සේ එයාට ලෝකෙ විදිහට දේවල් කියලා දෙනවා. ඒක එයාට කියලා දෙනවා 2024 ඔක්තෝබර් මාසයේ ඉඳන් දේවල් කියලා දෙනවා. ලංකාවේ යනවා එක එක කියලා දෙනවා. දැන් එයාට ඔය එකක් තියෙනවා එයා කියනවා. මම එයාට ප්‍රශ්නයක් අහනවා ලංකාවේ ජනාධිපති කවුද? ඒ නමක් කියනවා. නෙමෙයි සෝයසෝ. දැන් එයාට මම කිව්වොත් එයාට මම නොලෙජ් එක දීලා තියෙන 2021 වෙනකම් විතරයි. මම යාගෙන අහනවා දැන් ලංකාවේ ජනාධිපති කවුද? දැන් 2020 ජනාධිපති කියන්නේ. ඒක තමයි ට්‍රේන් කරන්නේ. ලාර්ජ් ලැන්ග්වේජ් මොඩල්. හැම පැත්තකම සාමාන්‍ය ඉන්ටර්නෙට් එකේ දිනන හැම පැත්තක්ම. පොත් කියනවා. ඉන්ටර්නෙට් එකේ වෙබ්සයිට්ස්, බ්ලොග්ස්, සමාජ කුමාරෙන් බැලුවා. අනිත් ඒවා බැලුවා. ඔක්කොම තියෙනවා. හරි 49% ඒක 49% ආවා. 49% සංනාවනේවා ඒක උදාර මල්ලාදීනේවා ඒකයි. 49%. හොඳයි කියනවා. 49% වගේ බැනක් වැඩි. අනිත් එක බැනලා කෑ ගහනවා ඒ සිස්ටේවා ඒකට ඒ ස්පීඩ් ඔක්කොම ඩවුන් වෙනවා. දැන් 90% එනවා. 2% විතර ඒක නැති. මේ ඔක්කොම තියෙනවා මේ ලැන්ග්වේජ් වල. ඒක මට කියන්න පුළුවන් ChatGPT එකෙන් මම දීලා කිය ChatGPT යූස් කරනවා නේ. उसका दिना use it right. ChatGPT කියන්න මම අහනානේකට අරහේ උත්තර දෙන්න කියලා කියනවා. ඉතින් කියනවා I need angry chef telling me recipes.
you are act like you are in angry check telling me recipes ලාන්න fried rice වලට මට recipe එකක් එතකොට බලා ගන්න මම බණියේ දැන් try කරලා බලන්න එතකොට ලාඩ්ලගේ මොකද අරෙන්නේ તો අනිත් පැත්තේ අනිත් පොඩ්ඩේ ඒ කුටි ලාඩ්ලගේ මොකද ඒ වගේ ඉතින් එයා තියෙන ට්‍රේන් කරපු knowledge එක විතරයි මේ ට්‍රේන් කරපු knowledge එක අමතක දැන් එයාගෙන් ගිහලා આવොත් මගේ වයස කියලා කියන්න බෑ දන්නේ හැබැයි මම මගේ නම අහලා තිබුණ මගේ ඉන්ටර්නෙට් එකේ කලින් වීඩියෝස් වලින් කියනවා මෙන්න මේ මේකේ පින්වලු කියයි හැබැයි අලුතෙන් එනවා ඒකට ලාස්ට් මොකද කියනවා අර ජෙනරේටිව් AI කියන්නේ natural language processors වලට ගන්නවා හරි මේ දවස්වල වෙච්ච භාෂාපදනේ කියන එක නිකන් කතා කරලා අහන්නේ එයාට ඉතුරු ටික දෙන්න බෑ ඉතුරු ටික දැන් ඔයාගේ හොත් එම අපේ කම්පැනි එකේ වැඩිම පඩි ගන්න එක කෙනා කවුද ආස්ලන්නේ මොකද දැන් හැබැයි වැඩිම පඩි ගන්න එක කෙනා කවුද කියන එක ඒක තේරෙනවා අපේ කම්පැනි එකේ තේරෙන්නේ ඒක නේද ස්කිල් එක බිල්ඩ් කරන්න ඒක තමයි ඒ just like co-pilot देना तो सिमेंटिक कलर है ना फिर में सिमेंटिक फंक्शंस के सिमेंटिक कलर करके इसके अपन ඉතින් ගයිස් ඔය විදිහට තමයි අද ඉවෙන්ට් එක ඉවරුනේ ඊට පස්සේ අපිට රිෆ්‍රෙෂ්මන්ට් හම්බුණා පියවත් තරන් එළියට ආවා ඔගොල්ලෝ දන්නවා ටෙක්නොලොජි එක කියන්නේ හැමතිස්සෙම අප්ඩේට් වෙන දෙයක්. එතකොට ඒ වගේ අප්ඩේට් වෙන ටෙක්නොලොජි එකක් එක්ක ඉන්නකොට අපිත් හැමතිස්සෙම ඒවත් එක්ක අප්ඩේට් වෙන්න ඕනේ. ඉතින් මේ ඉවෙන්ට් එකේ තියෙන මේ වගේ ඉවෙන්ට් වල තියෙන ප්‍රධානම වාසියක් තමයි අපිට මේ අප්ඩේට් වෙන දේවල් ගැන මේවට ඇවිල්ලා දැනගන්න පුළුවන්. ඒ වගේම අනිත් ප්‍රධාන වැදගත්කම තමයි ඔයගලන්ට ෆීල්ඩ් එකකින් අයව හම්බෙන්න පුළුවන්. ඒගොල්ලොත් එක්ක නෙට්වර්ක් වෙන්න පුළුවන්. ඒකෙන් ඔපචුනිටිස් හදාගන්න පුළුවන්. ඉතින් ගයිස් ඉස්සරහටත් තියෙන ඉවෙන්ට් වල මේ විදිහට ලොග් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් goodbye